සුබ දවසක් මම රොෂාන්. ඉතින් මේ තමයි ගාල්ලේ හදවත ලංකාවේ වගේම ලෝක ප්‍රසිද්ධ ලන්දේසි බලකොටුව. ඉතින් ගාල්ලේ ඉන්න අයට නම් මෙතන දැක්කහම මතක් වෙනවා. ඉතින් අපි ඉස්කෝලේ යන කාලේ ක්ලාස් කට් කරලා ඉස්කෝලේ කට් කරලා ඇවිල්ලා යාළුවොත් එක්ක මූදේ නාපු සීබාත් එක තමයි අපි මුලින්ම මේ දකින්නේ. ඉතින් මෙතන නාන්න ඊටාම සුදුසු ගල් වලින් වට වෙච්ච හරිම ලස්සන ස්ථානයක්. ගොඩක් රැල්ල එහෙම අඩු නිසා පොඩි කෙනෙකුට වුණත් මෙතන ආරක්ෂා විදියට නාන්න පුළුවන්. ඉතින් අපි මෙතනින් පටන්ගෙන අද යන්නේ ඉතින් මේ ගාලු කොටුපවුර කොච්චර ලස්සනද, මේක ලෝක උරුමයක් වෙලා තින්නේ මොන හේතු නිසාද කියලා ඉතින් බලන්න යන්න. ඉතින් ශ්‍රී ලංකාවේ දකුණු වෙරළේ පිහිටලා තියෙන ඓතිහාසික සංස්කෘතික සහ සෞන්දර්ය එකට මිශ්‍ර වෙලා තියෙන ඉතාම විශිෂ්ට ස්ථානයක් තමයි මේ ගාලු කොටුපවුර කියන්නේ. ඉතින් යුරෝපීය ආධිපත්‍යයේ ලාංකීය උරුමයක් විදියට අදටත් ජීවමාන වෙලා තියෙන මේ ගාලු කොටුව ලෝක උරුමයක් විදියටත් පිළි අරගෙන තියෙනවා. අද අපි බලන්න යන්නේ ගාලු කොටුවේ ආරම්භය, ඉතිහාසය, විශේෂත්වය සහ අද එය ලෝකයේම ජනප්‍රිය ස්ථානයක් වෙලා තිබීමට හේතු හොයාගන්න. ඉතින් මේකේ ඉතිහාසය ගැන බැලුවොත් ගාලු කොටුව ආරම්භ වෙන්නේ 16 වන සතවර්ෂයේදී. ඉතින් 1505 දී පෘතුගීසි ආක්‍රමණිකයෝ ශ්‍රී ලංකාවට ආපු අවස්ථාවේ ඔවුන්ට ඉතාම වැදගත් වෙලා තියෙනවා ගාලු වරාය. ඉතින් ඒ නිසාම 1588 පෘතුගීසි ආක්‍රමණිකයෝ විසින් මේ ගාලු කොටුව මුල්ම කුඩා කොටුවක් විදියට ඒගොල්ලොන්ගේ ආරක්ෂක බලකොටුවක් විදියට මේක නිර්මාණය කරගෙන තියෙනවා. නමුත් ඔවුන්ගෙන් පස්සේ ලන්දේසි ආක්‍රමණිකයෝ ලංකාවට එනවා 1640 දී ක්‍රිස්තු වර්ෂ. ඉතින් ලන්දේසි ආක්‍රමණිකයෝ ගාලු ප්‍රදේශය අල්ලගෙන මේ කොටුපවුර ඒගොල්ලොන්ගේ ආරක්ෂක බලකොටුව විදියට විශාල ඉඩ ප්‍රමාණයක් අරගෙන නිර්මාණය කරගෙන තියෙනවා. ඉතින් ඒකට ජනප්‍රවාදයක්ත් තියෙනවා. හරක් හමක ප්‍රමාණයක් ඒගොල්ලෝ ඉල්ලලා තියෙන්නේ. පස්සේ ඒ හරක් හම හීනි තීරුවලට කපලා ඒ එකට ගැට ගහලා ඒ දිග ප්‍රමාණයට අරගත්ත කියලා මේක ජනප්‍රවාදයක් විතරයි, මේක ඇත්ත කතාවක් නෙමෙයි. ඉතින් ඒ විදියටත් ලන්දේසි ගැන ගාලු ජනතාව ප්‍රකාශ කරනවා. ඉතින් පෘතුගීසි මේක කුඩාවට ඒගොල්ලොන්ගේ බලකොටුව විදියට හදාගත්තට ඇත්තටම මේසා විශාල
විදියට අලංකාර විදියට ඒගොල්ලොන්ගේ විශාල බලකොටුවක් විදියට නිර්මාණය කරගෙන තියෙන්නේ ලන්දේසින් විසින්. එහෙම නැත්නම් වර්තමානයේ නෙදර්ලන්තය කියලා හඳුන්වන රටේ ජනතා ආක්‍රමණිකයන් විසින් තමයි මේක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ ලන්දේසි පාලනය යටතේ ගාලු කොටුව නවීන ආරක්ෂිත නගරයක් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. බලකොටු බිත්ති, කුළුණු, ගබඩා, පාලම්, මාර්ග, සිරගෙවල් වගේ බොහෝ දේවල් ඉතාමත් සැලසුම්ගතව නිර්මාණය කරලා තියෙනවා මේ ලන්දේසි ආක්‍රමණිකයන් විසින්. ඉතින් මේක ඇත්තටම සරල කොටුවක් නෙවෙයි, මේක සම්පූර්ණ සැලසුම්ගත නගරයක් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒ නිසාම ඉතින් අදටත් මෙහි පාරවල්, ගෙවල්, ගොඩනැගිලි හරිම විශේෂ පරණ යුරෝපීය හැඩයකින් දැනටත් මේක බලන්න එන ජනතාවට දැක බලා ගන්න පුළුවන්. ඉතින් මේ ගාලු කොටුව මුලින්ම පෘතුගීසි ඇවිල්ලා කුඩාවට නිර්මාණය කළා. ඊට පස්සේ පෘතුගීසි ජාතීන්ගෙන් පස්සේ ලන්දේසි ජාතිකයෝ ඇවිල්ලා ඒගොල්ලන්ගේ ගෘහ නිර්මාණ ශිල්ප අනුව මේකේ සියලුම දේවල් නිර්මාණය කරනවා. පල්ලි, මහා මාර්ග, ගොඩනැගිලි හැමදේම. ඊට පස්සේ ඒ ජාතීන් දෙකෙන්ම පස්සේ ඉංග්‍රීසි ජාතිකයෝ එහෙම නැත්නම් බ්‍රිතාන්‍ය ජාතිකයෝ 1796 දී මේ ගාලු කොටුව ආක්‍රමණය කරනවා. නමුත් ඔවුන් මේක විනාශ කරන්නේ නැහැ. ඒගොල්ලෝ ඒක භාවිතා කරලා ඒගොල්ලන්ගේ බලකොටුව විදියට තවත් නවීන විදියට නිර්මාණය කරලා මේක පවත්වගෙන යනවා. ඉතින් ඒ නිසාම මේක පෘතුගීසි, ලන්දේසි, ඒ වගේම ඉංග්‍රීසි එහෙම නැත්නම් බ්‍රිතාන්‍ය සංස්කෘතියන් තුනම එකට මිශ්‍ර වෙච්ච ඉතා විශේෂ ස්ථානයක් විදියට අවසානයේදී පත් වෙනවා මේ ගාලු කොටු පවුර. ඉතින් මේ ගාලු කොටුවේ වාස්තු විද්‍යාත්මක විශේෂතා විදියට බැලුවොත් ගාලු කොටුවේ බිත්ති ඉතාම ඝන, එහෙම නැත්නම් සාමාන්‍යයෙන් අඩි 4-5ක් වගේ ඝනකමින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේවා නිර්මාණය කරන්න ගල්, ඒ වගේම මුහුදෙන් අරගන්න කොරල් පර කඩා ගනිපු කොටස් තමයි භාවිතා කරලා තියෙන්නේ. ඉතින් ඒක ඉතාම ශක්තිමත් විදියට තමයි නිර්මාණය කරලා තියෙන්නේ. ඒක නිසා තමයි අදටත් මේක විනාශ නොවී පවතින්නේ. ඇත්තටම කොටුවේ ප්‍රධාන දොරටුව, ඒ වගේම ප්‍රධාන දොරටුව ඉහළින් තියෙන පැරණි VOC ලාංඡන, ඒ වගේම
සමහර ලියවිලි අදටත් දැකගන්න පුළුවන් මේ ලන්දේසි කොටුව බලන්න එන සංචාරකයින්ට. ඒ වගේම ලයිට් හවුස් එක, පරණ දේවස්ථාන, පරණ රථගාල්, ඒ වගේ විශේෂ දේවල් ගොඩක් තියෙනවා ඇවිල්ලා නරඹන්න. ඒ වගේම මුරකුටි, ඒ වගේම ඒගොල්ලන්ගේ යුද්ධ උපකරණ, රඳවල දිවිච්ච යුද අට්ටාල, ඒ වගේ විශේෂ දේවල් ගොඩාක් තියෙනවා මේ කොටුව පුරාම නරඹන්න. ඒ වගේම මේ ගෘහ නිර්මාණ ශිල්ප ඉතාම අලංකාර බ්‍රිතාන්‍ය සංස්කෘතියන්ට අනුව ඇත්තටම පවතිනවා කියලා ඔයාලට බලාගන්න පුළුවන් ආවහම. ඉතින් තවත් විශේෂම දේවල් විදිහටඉතින් මේක ශ්‍රී ලංකාවේ පැරණිම ප්‍රදීපාගාර විදියට තමයි මේකේ තියෙන ලයිට් හවුස් එක අපිට දැකගන්න පුළුවන් වෙන්නේ. ඒක විශේෂම ස්ථානයක්. ඉතින් ගාලු කොටුපවුර ඇතුලේ තියෙන. ඒ වගේම තමයි ඩච් රිෆෝන් පල්ලිය තියෙනවා අපිට බලාගන්න පුළුවන්. ඊට පස්සේ ජාතික කෞතුකාගාරයක් විදියට දැනට නිර්මාණය කරලා තියෙනවා ගොඩනැගිල්ලක්. ඒ වගේම සමුද්‍ර ජීවී කෞතුකාගාරයක් විදියට නිර්මාණය කරලා තියෙනවා. ඒත් මේ ගාලු කොටුපවුර ඇතුළත පිහිටි ස්ථාන. ඒ වගේම තමයි පරණ ඔරලෝසු කුළුණ ඉතාම අලංකාර ස්ථානයක් මේ ගාලු කොටුපවුරට ආවහම නරඹන්න තියෙන. ඉතින් මේ විශේෂත්ව නිසාම ඉතින් අද ගාලු කොටුව ලෝකයේ ජනප්‍රියම සංචාරක ස්ථානයක් වෙලා තියෙනවා. ඉතින් ඒක ඔයාලට මේ වීඩියෝ එක නරඹද්දි දැකගන්න පුළුවන් කොයි තරම් දේශ විදේශ සංචාරක පිරිසක් මේ ලන්දේසි කොටුව බලන්න ඇවිල්ලා තියෙනවද කියලා.
ඉතින් මම පෞද්ගලිකව ඇත්තටම ආඩම්බර වෙනවා. ඉතින් මගේ ආසන්නම නගරේ මේක පිහිටලා තිබීම ගැන. ඉතින් මේක නරඹන්න වෙන සංචාරකයන්ට ඒ වගේම දේශීය විදේශීය සංචාරකයන් ඉතින් මේක ඇතුළේ කැෆේ, රෙස්ටුරන්ට්, හෝටල්, ඒ වගේම කලාගාර බොහොමයක් තියෙනවා. ඒ වගේම ක්‍රියාකාරකම් ගොඩක් තියෙනවා. ඉතින් එන ඕන කෙනෙකුට ඒ වගේම සන්සෙට් එක බලන්න මේක උඩට එන පිරිසට ඉතින් ඉතාම ලස්සන ස්ථානයක්. ඒ වගේම තමයි ඡායාරූප ගන්න, වීඩියෝ ගත කරන්න සෑහෙන පිරිසක් මෙතෙන්ට එනවා. වෙඩින් ප්‍රේෂූට් වගේ දේවල්, ඒ වගේම ඩ්‍රාමාස් වල ෂූටිං වලට මෙතෙන්ට ඇත්තටම සෑහෙන පිරිසක් ඇදිලා එන සිත් ගන්නාසුළු ආකර්ශනීය ස්ථානයක් තමයි ඉතින් ගාලු කොටුපවුර කියන්නේ. ඉතින් මේ කොටුපවුර වැදගත්කම හින්දම මේක 1988 යුනෙස්කෝ ලෝක උරුම ස්ථානයක් විදියට නම් කරලා තියෙනවා. ඉතින් ඒක ඇත්තටම අපිට ලොකු ආඩම්බරයක්. ඉතින් මේ ඓතිහාසික සංස්කෘතිය හා සෞන්දර්යය එකට මිශ්‍ර වෙලා තියෙන මේ වගේ ලස්සන ගාලු කොටුපවුර ඉතින් ශ්‍රී ලංකාවේ අභිමානවත් උරුමයක් විදියට තමයි සැලකෙන්නේ. ඉතින් මේක නරඹන්න එන්න ඇත්තටම හරිම ලස්සන, ඒ වගේම ගොඩක් දේවල් ඉගෙන ගන්න පුළුවන් තැනක්. ඉතින් අනිවාර්යයෙන්ම එන්න බලන්න. ඔයාලට විශේෂ අත්දැකීමක් ජීවිතයට එකතු කරගන්න පුළුවන් ඉතින් මේ ස්ථානයට ආවනම්. ඉතින් මේ වගේ තවත් ගොඩක් වීඩියෝ ඉස්සරහට ඔයාලට බලන්න පුළුවන්. ඉතින් මගේ ජර්නි විත් රොෂාන් channel එක subscribe කරලා මාත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආදරෙන් ඔයාගෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි like එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම්, මේ වීඩියෝ එක නරක වුණත් හොඳ නරක දෙකම කමෙන්ට් කරලා මාත් එක්ක කතා කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා ඔයාලගෙන්. ඉතින් එහෙමනම් ඉස්සරහට තවත් මේ වගේ ලස්සන වීඩියෝ එකකින් ඔයාලා ළඟට එනකම් ඔයාලට සුබ දවසක්. මම රොෂාන්.